ආයුබෝවන් අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මේ වගේ රසවත්ම ආහාර පහසුවෙන් නිවසේදීම හදන හැටි ඉගෙන ගන්න මේ වීඩියෝ එක පහළ තියෙන subscribe button එකයි ඊට එහා පැත්තේ තියෙන පුංචි සීනුවයි ඔබලා අපේ channel එකට එකතු වෙන්න. කොස් කියලා කියන්නේ පෝෂණය අතින් ගොඩාක් ඉහළ කෑමක්නේ. ඉතින් අද මම හදන්නේ රසම රස කොස් මැල්ලුමක්. ඒකට අපිට ඕන කරනවා සුද්ධ කරගත්ත කොස් මදුළු, ඒ වගේම කොස් ඇට ටිකක්, ගාගත්ත පොල් බෑයක්, ඊට අමතරව ලොකු ලූණු භාගයක්, සුදු ලූණු බික් ටිකක්, කහ කුඩු, ලුණු, අබ ඇට ටිකක්, ඊට අමතරව කරපිංචා, අමු මිරිස් කරල්, ඒ වගේම ගම්මිරිස් කුඩු. මුලින්ම අපි කරන්න ඕනේ කොස් ඇට තම්බ ගන්න එක. ඒකට මම මේ වගේ වතුර පිරුණු භාජනයකට කොස් ඇට ටික දාලා තම්බ ගන්නවා. කොස් ඇට තැම්බෙන්න ගොඩක් වෙලා යනවනේ. අපි කොස් ටික තැම්බෙනකොට කොස් ඇට දැම්මොත් කොස් ඇට ටික අමුවෙන් තමයි අපිට කන්න වෙන්නේ. ඒක නිසා අපි මුලින්ම කරන්න ඕනේ කොස් ඇට ටික තම්බ ගන්න එක. ඊට පස්සේ මම කොස් මදුළු ටික පුංචි පුංචි පෙතිවලට කපා ගන්නයි හදන්නේ. ඕගොල්ලන්ට පේනවනේ මං කොයිතරම් හීනියටද කොස් මදුළු කපා ගන්න කියලා. අන්න ඒ විදිහට තමයි අපි කොස් මදුළු කපා ගන්න ඕනේ. දැන් මම පොල් මැල්ලුම හදා ගන්නයි යන්නේ. ඒකට මම මේ ඔක්කොම දේවල් අරගෙන ගලේ අඹර ගන්න ඕනේ. මේ තමයි ඒ අඹරගත්ත පොල් මැල්ලුම. ඔන්න දැන් මගේ කොස් ඇට ටික තැම්බිලා ඉවරයි. දැන් මම මේක ලිපෙන් බාගෙන මේ පොතු සුද්ධ කරගන්නයි හදන්නේ. ඒකට මේ විදිහට පිහියෙන් අපි කොස් ඇටේ දෙකට කපලා පහසුවෙන්ම පොතු ටික ඉවත් කරගන්න ඕනේ. ඒ විදිහට මම ඔක්කොම කොස් ඇටවල පොතු අරගන්නවා. ඊළඟට අපි කරන්න ඕනේ කොස් ටික තම්බ ගන්න එක. ඒකට මම වතුර වීදුරුවක් එක් කරනවා. ඕගොල්ලෝ ගන්න කොස් ප්‍රමාණය හැටියට වතුර ටිකක් එකතු කරන්න. ගොඩාක් එකතු කරන්නත් එපා. එහෙම වුණොත් කොස් ටික බැරි වෙයි. දැන් අපි මේ කොස් ටික තම්බ ගන්නයි හදන්නේ. එක වර්ගවල කොස් තැම්බෙන්න යන වෙලාව වෙනස්නේ. මට මේකට ගියේ විනාඩි 6ක් විතර. දැන් නම් අපේ කොස් ටික තැම්බිලා වගේ තියෙන්නේ. මම ඔයගලන්ට ටිකක් දැන් අරන් පෙන්නන්නම්. පේනව නේද? ඒව බෙරි වෙලත් නැහැ, අම් වෙනුත් නැහැ. දැන් මං ඔන්න ලිප ඕෆ් කරනවා. ඊට පස්සේ මං හදාගත්ත මගේ පොල් මැල්ලුම තම්බගත්ත කොස් එකට එකතු කරනවා. පොල් මැල්ලුම එකතු කරගත්තට පස්සේ අපි තම්බගත්ත කොස් ඇට ටික එකතු කරගන්න ඕනේ. දැන් අපි තම්බගත්ත කොස් ටිකත් එක්ක මේ දෙකම හොඳට කලවම් කරගන්න ඕනේ. ඕගොල්ලන්ට මතක ඇතිනේ මම ලිප ඕෆ් කළා. ඒත් තාම රස්නේ තියෙන හින්දා සාස් පානේ පියන විනාඩි 5ක් විතර වහලා තියන්න ඕනේ පොල් මැල්ලුම මැලවෙන්න. විනාඩි 5කට පස්සේ ඔන්න මන් දැන් පියන අරිනවා. දැන් නම් මගේ පොල් ටික හොඳට මැලවෙලා තියෙනවා. මේ බලන්නකෝ. දැන් නම් මගේ කොස් මැල්ලුම හරි. මේ තමයි ඒ රසම රස කොස් මැල්ලුම. ඔබත් නිවසේදීම මේ වගේ රසවත්ම ආහාර හදනවා වගේම අපේ වීඩියෝස් වලට ලයික් කරන්නත්, කමෙන්ට් කරන්නත්, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.